කොහොමද ඔයාලට මේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නනවා කොහොමද සිංහලෙන් වෙබ්සයිට් එකක් හදන්න කියලා. එහෙම නැත්නම් කොහොමද සිංහල අකුරු යොදාගන්නේ කියලා වගේ වෙබ්සයිට් එක හදන්න. මේක කිහිප දෙනෙක්ම මම අහලා තිබ්බා. ඉතින් මම හිතනවා ගොඩක් දෙනෙක්ට මේ වීඩියෝ එක උදව් වෙයි කියලා. මම කරුණු තුනක් නැත්නම් ඔප්ෂන්ස් තුනක් පෙන්නනවා කොහොමද ඔයාලට සිංහල ෆොන්ට්ස් යූස් කරන්න පුළුවන් කියලා වගේ WordPress වෙබ්සයිට් එකේ. ඉතින් අපි පළවෙනි ඔප්ෂන් එකෙන් පටන් ගමු. පළවෙනි ඔප්ෂන් එක තමයි මෙන්න මේ Google input tools යටතේ අපිට ලබා දෙන සිංහල ෆොන්ට් එක. ඔයා Google එකේ සර්ච් කරොත් එහෙම සිංහල typing Google කියලා ඔයාට මෙන්න මේ Google input tool එක හරහා අපිට ඔප්ෂන් එකක් හම්බ වෙනවා. ඉතින් මෙතන අපිට ඕන දෙයක් type කරන්න පුළුවන්. විශේෂම දේ තමයි අපිට සාමාන්‍යයෙන් අපි SMS කරද්දී type කරන විදිහට මෙතන type කරන්න පුළුවන්. උදාහරණයක් හැටියට අපිට අමල් කියලා type කරන්න ඕන නම් මෙහෙම AMAL කියලා type කරොත් ඔයාට ඒක මෙතනට අරගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියි. මොකද අපි ගොඩක් හුරුයි සිංහලෙන් type කරන විදිහට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ අදාළ text එක copy කරගෙන ඔයාගේ website එකේ paste කරන එක. ඉතින් මම මෙන්න මේ website එක තමයි උදාහරණයක් හැටියට අරගන්නේ මේ වීඩියෝ එකේදී. මේක Elementor වලින් හදලා තියෙන්නේ. මොකද Elementor ගොඩක් දෙනෙක් පාවිච්චි කරනවා. මම ඔයාලට පෙන්නනවා කොහොමද Elementor එකෙන් මේ වැඩේ කරන්න කියලා. හරි. දැන් අපි හිතමු මෙතන තියෙන text එකට ඔයාට ඕනේ අමල් කියලා දාන්න කියලා. නිකන් example එකක් විදිහට. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඒ අපි copy කරගත්ත එක මෙතනට paste කරන්න. ඉතින් මෙතන තියෙන limitation එක තමයි ඔයාලට පෙන්නනවා මේ එක style එකක් තියෙනවා. මෙන්න මේ විදිහ තමයි මේ font එකේ style එක. ඔයා කොතන මේ style එක දැම්මත් මේ style එකේ වෙනසක් වෙන්නේ නැහැ. හැමතැනම මෙහෙමයි. ඉතින් මේ විදිහට ඔයාලට සිංහලෙන් වෙබ්සයිට් එකක් කරගෙන යන්න පුළුවන් WordPress හරහා. ඒ වගේම මම මෙතනදී මේකට තව දෙයක් එකතු කරන්නම්. දැන් අපිට හැම වෙලෙම මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙතන copy කරලා අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා paste කරන එක කරදරයි. ඒ කියන්නේ මේ විදිහට blog post වගේ ලියනවා නම් ලොකු මේක කරදර වැඩක්. මේකට ඔයාලට තියෙනවා chance එකක්. ඒ තමයි මෙන්න මේ Google Chrome extension එක. මෙතන පහළ තියෙනවා. ඔයාලට ගන්න තියෙන්නේ මේක උඩ click කරලා ඒ Google Chrome extension එක වගේ Chrome browser එකට add කරගන්න. add කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට option එකක් එනවා. මෙතනදී ඔයා පොඩ්ඩක් පහළට යන්න. එතකොට මෙන්න මේ සිංහල කියලා options තුනක් තියෙනවා. මේ තුනෙන් මෙන්න මේ පළවෙනි option එක select කරන්න. එතකොට ඒක දකුණු පැත්තට add වෙනවා. ඉතින් තව languages තියෙනවා. මෙතනදී අපි සිංහල language එක ගැන තමයි කතා කරන්නේ. එතකොට වගේ Chrome browser එකේ මේක තියෙනවා. ඊට පස්සේ දැන් අපි Elementor එක ගත්තොත් එහෙම මම මේක delete කරන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාට ඕනේ මෙතනට සිංහලෙන් type කරන්න. ඔයාට පුළුවන් වගේ Chrome extensions වලින් මෙහෙම ඇවිල්ලා මේක උඩ click කරන්න. එතකොට මෙතන නිල් පාට වෙනවා. ඒ කියන්නේ මේ Chrome extension එක activate වෙලා තියෙන්නේ. දැන් ඔයාට type කරගෙන යන්න පුළුවන්. අර Google input tool website එකට යන්නේ නැතුව මම type කරලා පෙන්නන්න. ඔයාලා පේනවා අපි සමග එක්වන්න කියලා මම type කරා. මම මෙතනින් තමයි type කරේ. ඒ වගේම තමයි අනිකුත් styling වගේ දේවල් default. ඒ කියන්නේ සාමාන්‍ය විදිහටම කරන්න පුළුවන්. අපි style යමු. typography මේ විදිහට size එක අඩු වැඩි කරගන්න ඒවා සාමාන්‍ය විදිහට ඔයාලට කරන්න පුළුවන්. හරි. ඒ වගේම මම මෙතනදී මේ extension එකකට තව දෙයක් කියන්නම්. මම හිතනවා මේක ගොඩක් useful වෙයි. ඔයා සිංහලෙන් දිගටම type කරොත්. ඔයාට පුළුවන් මේකට shortcut එකක් add කරන්න. ඒ කියන්නේ ඔයා මෙතන type කරගෙන යද්දී අපි හිතමු ඔයාට ඊළඟට ඕනේ English word එකක් කියලා. එතකොට ඔයා manually මෙතනින් keyboard එකට ගිහිල්ලා මේ සිංහල කියන එක press කරන්න ඕනේ deactivate කරන්න. මෙන්න මෙහෙම ගිහලා turn off කරන්න ඕනේ. ඉතින් එහෙම කරනවට වඩා ඔයාට shortcut එකකින් මේක කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. shortcut එක add කරන්න ඔයා මේ icon එක උඩ click කරලා keyboard shortcut settings වලට යන්න. ඊට පස්සේ Google input tools කියන extension එක තමයි අපිට ඕනේ. ඒකට ගිහිල්ලා මෙන්න මේ select next input tool කියන එක යටතේ ඔයාගේ shortcut එක add කරගන්න. ඉතින් මම control R කියන shortcut එක තමයි මේකට add කරලා තියෙන්නේ. දැන් අපි යමු දෙවෙනි option එකට. මේ option එකේදී අපි Google font එකක්මයි පාවිච්චි කරන්නේ. දැන් අපි සමග එක්වන්න කියන එක මම කලින් type කරානේ. මම එනවා style වලට. ඊට පස්සේ typography. ඉතින් ඔයාලා දන්නවනේ මේ විදිහට තමයි අපි සාමාන්‍ය font එකක් add කරන්නේ Google වල English එකක් කරනවා නම්. ඊට පස්සේ අපි font family එකට ඇවිල්ලා අදාළ font එක අපි මෙතනින් තෝරනවා. ඉතින් සිංහල font එකක් තියෙනවා Google fonts වල ඔයාලා දන්නවද දන්නේ නැහැ. ඔයාලා search කරන්න Abhaya කියලා මෙතන. එතකොට මෙන්න මේ font එක බලා ගන්න පුළුවන්. මම මේක උඩ click කරනවා. එතකොට මේ font එකට අපි type කරපු එක convert වෙනවා. මම මේකේ size එක ටිකක් වැඩි කරන්න. හරි. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි කියලා. ඉතින් අපි සමග එක්වන්න දැන් තියෙන මේ Abhaya කියන font එකේ. ඉතින් මේක Google fonts වලම තියෙනවා. ඉතින් අපිට අමුතුවෙන් මුකුත් import කරන්නවත් මුකුත් කරන්න ඕනේ නැහැ. ඕන වෙලාවක මේක access කරන්න පුළුවන්. දැන් ඊළඟට අපි මේ to Everest mountain කියන එකක් සිංහලට දාමු. මම ඒක උඩ click කරලා මේක සිංහලෙන් type කරනවා. දැන් සිංහලෙන් type කරද්දී අපි type කරන්න ඕනේ අර අපි කලින් Google එකේ type කරපු විදිහට. ඔයාලට ඕනම් පුළුවන් Google website එකට ගිහිල්ලා type කරලා copy කරලා paste කරන්න. එහෙම නැත්නම් දැන් මම මෙතනදී අපේ අර shortcut එකකින් නැත්නම් Chrome extension එක පාවිච්චි කරලා තමයි මේ වැඩේ කරන්නේ.
හරි ඔයාලට පේනවා මම එවරස්ට් ටර්නේට් කියලා ටයිප් කරා. අපි එහෙම ටයිප් කරද්දි Google එකේ ඩිෆෝල්ට් එන ෆොන්ට් ස්ටයිල් එක තමයි එන්නේ. නමුත් අපිට ඕනේ මේක අභයයකට කන්වර්ට් කරන්න. දැන් ඔයාලා දන්නවා ස්ටයිල් එකට ගිහින් ෆොන්ට් ෆැමිලි අභය. හරි එතකොට ඒක චේන්ජ් වෙනවා. ඉතින් මම මේක සයිස් එක ටිකක් වැඩි කරන්න. හරි. එතකොට මේකේ weight එක එහෙම අපිට වැඩි කරන්න පුළුවන්. මම 800ට වගේ ගේනවා. ඔයාලට පේනවා weight එක එහෙම වෙනස් වුණා. මම මේක 75ට සයිස් එක වැඩි කරනවා. ඉතින් ඔයාලට පේනවා සාමාන්‍ය Google font style එකට වඩා මේ අභය එකේ හොඳ styling එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ගොඩක් lazy. මොකද Google එකේම තියෙනවනේ font එක. ඔයාලට තියෙන්නේ select කරන්න විතරයි. ඔයාගේ site එක කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ විදිහට සිංහලෙන් site එකක් කරනවා නම් සම්පූර්ණ ඔක්කොම සිංහලෙන් කරන එක මම හිතන්නේ එච්චර සුදුසුයි කියලා. මොකද ලංකාවේ ගොඩක් කට්ටියට ඉංග්‍රීසි පුළුවන්. ඉංග්‍රීසි තියෙන අතර ගොඩක් වෙබ්සයිට් එක ෆීල් එක දෙන්න. ඒ කියන්නේ සමහර වචන අපිට සිංහලෙන් දැම්මොත් එහෙම හොඳ ෆීල් එකක් දෙන්න පුළුවන්. ඒ විදිහට කරන එක තමයි වඩා සුසු. දැන් මම මේක ප්‍රීවිව් කරොත් එහෙම ඔයාලට වෙනවා මේක තියෙනවා සිංහලෙන්. ඒතකොට අපේ මෙනුස් එහෙම තියෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් මම හිතනවා මේක තමයි ගොඩක් වෙලාවට හොඳම ක්‍රමය ඉංග්‍රීසි සහ සිංහල එකට පාවිච්චි කරන එක. ඒ වගේම ඔයාලට තව අවස්ථාවක් එන්න පුළුවන් මල්ටි ලැන්ග්වේජ් නැත්නම් සිංහල එකක් තියෙනවා. ඒතකොට සම්පූර්ණ එක සිංහලයි. ඒ වගේම ඉංග්‍රීසි එකක් තියෙනවා. ඒකෙදි ඔක්කොම ඉංග්‍රීසි වලින්. බ්ලොග් පෝස්ට් උනත් ඉංග්‍රීසි සහ සිංහල මල්ටි ලැන්ග්වේජ් සයිට් එකක් ඔයාලට අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපිට මල්ටි ලැන්ග්වේජ් ප්ලගින් එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන හැටි මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. හරි. මේ ක්‍රමයේදීම ඔයාලට ඕන නම් මේ මෙනු අයිකන්ස් වගේ දේවලුත් සිංහලෙන්ම කරන්න ඔයාලට ඒකත් කරන්න පුළුවන්. ඔයාලට තියෙන ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා appearance menus වලට එන්න. ඉතින් සාමාන්‍ය අපි ඉංග්‍රීසි ටයිප් කරන තැන් වලට ඔයාලට තියෙන සිංහලෙන් ටයිප් කරන්න. හරිම සරලයි. අපි මේන් මෙනු එකට. හරි. මුලින්ම තියෙන home කියලානේ. ඉතින් ඔයාලට පුළුවන් home එක ඕන සිංහලෙන් දාන්න. එච්චරම සුදුසු නැහැ about එක services කියන එක. මම ඒක කරන්න. මම මෙතන තියෙන දේවල් ටික සිංහල වලට කන්වර්ට් කරලා ආය කන්ටිනියු කරන්න. හරි ඔයාලට පේනවා මම සිංහලෙන් මේවා ටයිප් කරා home අපි ගැන ඒ කියන්නේ about us සේවා services සම්බන්ධ වෙන්න contact us කියන මෙන්න මේ menus 4. ඊට පස්සේ මම මෙතන save දෙනවා. ඊට පස්සේ refresh කරමු. ඔයාලට පේනවා ඒවා සිංහලෙන් ඇඩ් වෙලා තියෙනවා. නමුත් ඔයාලට පේනවා ඇති අපේ මේ අභය කියන ෆොන්ට් එකෙන් නෙමෙයි ඒවා ඇවිල්ලා තියෙන්නේ අර Google default styling එකෙන්. ඉතින් කොහොමද අපි මේක අභය එකට change කරගන්නේ? ඒකට දැන් ඔයාලට තේරෙනවා ඇති. ඒ කියන්නේ අපි හිතමු ඔයා Google font එකක් පාවිච්චි කරනවා කියලා Montserrat font එක තියෙන්නේ. ඔයාලට font එක change කරගන්න ඕනේ. එතකොට ඔයා font එක change කරන විදිහම තමයි මෙතනදිත් කරන්න ඕනේ. මොකද අපි use කරන්නේ අභය කියන Google එකේම තියෙන font එක. මම එනවා customize එකට. ඊට පස්සේ අපිට දැන් මෙනු එකනේ වෙනස් කරගන්න ඕනේ. මම මෙන්න මේ මෙනු pencil icon එකට ක්ලික් කරනවා. ඉතින් මේක theme එකකින් theme එකට වෙනස්. ඔයාට මෙනු එකේ font එක විතරක් නම් මෙතනදී වෙනස් කරන්න ඕනේ. ඔයාට සිද්ධ වෙනවා මෙනු එකේ typography වලට ගිහිල්ලා ඒකේ font එක විතරක් වෙනස් කරන්න. ඔයාට ඕන පුළුවන් මුළු වෙබ්සයිට් එකේම font එක change කරන්න අභය කියන font එකට. මොකද ඒ Google fonts වල තියෙන නිසා. නමුත් ඒක ගොඩක් වෙලාවට සුදුසු නැහැ. එතකොට දැන් මම මෙනු එකට ආවේ. ඊට පස්සේ දැන් මේක extra theme එක, extra cadence blocks වගේ theme වල නම් අපිට මේකින් එක මෙනු එකට change කරන්න පුළුවන් font එක. ගොඩක් themes වල පුළුවන්. මම design වලට එනවා. ඇවිල්ලා මෙතනින් menu font එකට එනවා. ඊට පස්සේ family එක මම මෙතනින් search කරනවා අභය කියන font එකට. හරි. ඔයාලට දැන් පේනවා අභය කියන font style එක ඇවිල්ලා තියෙනවා. අපි පොඩ්ඩක් ලොකු කරමු font size එක. හරි. publish. දැන් ඔයාලට පේනවා අපේ අභය font එකෙන් අපේ website එකේ තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට තියෙන අනිකුත් හැම දෙයක්ම convert කරගන්න පුළුවන්. මම හිතනවා දැන් ඔයාලට වැඩි තේරෙනවා කියලා. ඔයාලට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් ඔයාගේ website එකක් හෝ project එකක් තියෙනවා නම්. දැන් අපි යමු අපේ තුන්වෙනි option එකට. මෙතනදී අපි කරන්නේ ඕනම font එකක් අපේ website එකේ පාවිච්චි කරන්න පුළුවන් විදිහට අපේ font එක website එකට upload කරන එක. මෙතනදී FM ගංගානි වෙන්න පුළුවන්, FM සමන්ත වෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් fonts තියෙනවානේ. මේ font එකක් ඔයාලට ඔයාගේ WordPress website එකේදී use කරන්න පුළුවන්. පොඩි limitations තියෙනවා. නමුත් මම පෙන්නන්න කොහොමද මේ වැඩේ කරන්න කියලා. මුලින්ම ඔයාගේ WordPress dashboard එකට එන්න. එවිලා plugins add new යන්න. ඊට පස්සේ search කරන්න custom font කියලා. හරි. ඊට පස්සේ මෙන්න මේ brainstorm force කියන අයගේ මෙන්න මේ plugin එක install කරන්න. මේකද මේ plugin එක ගොඩක් හොඳට වැඩ කරනවා. activate. හරි. plugin එක activate වෙලා තින්නේ. දැන් ඔය appearance වලට ගියොත් එහෙම custom font කියලා option එකක් බලා ගන්න පුළුවන්. මම ඒකට click කරනවා. click කරාම අපිට කියනවා අලුතෙන් ඔයාලට අවශ්‍ය කරන custom font එක upload කරන්න කියලා. ඉතින් ඔයා Google එකට ගිහලා search කරොත් එහෙම සිංහල fonts කියලා ඔයාලට ගොඩක් websites වලින් download කරගන්න පුළුවන් fonts ඕන ප්‍රමාණයක්. ඉතින් මම මෙතනදී font එකක් තෝරගෙන තියෙනවා FM බින්දුමති කියලා. ඔයාලා දන්නවා ඇති සිංහල fonts එක වැඩ කරනවා නම්. ඉතින් ඔයාලට ඕනම එකක් ගන්න පුළුවන්. මම උදාහරණයක් හැටියට මේ FM බින්දුමති කියන font එක download කරගත්තා. ඒ විදිහට Google search එකක් කරලා. ඉතින් අපි බලමු කොහොමද මේ font එක අපේ website එකට upload කරලා අපේ website එකේ pages වල use කරන්න කියලා.
මුලින්ම ඔයා මේ Google එකට ගිහින් search කරලා download කරගන්න font file එක තියෙන්නේ TTF කියන format එකෙන්. නමුත් TTF කියන format එක ගොඩක් browsers වල support කරන්නේ නැහැ. අපිට සිද්ධ වෙනවා ඒක මෙන්න මේ WOFF2 සහ WOFF කියන file type එකට නැත්නම් font type එකට convert කරගන්න. මොකද ඒවා තමයි වැඩිපුරම support කරන්නේ. මේක ඔයාලට කරන්න පුළුවන් ගොඩක් ලේසියෙන්ම websites ගොඩක් තියෙනවා Google එකේ search කරොත්. ඉතින් මම මෙන්න මේ site එක ගොඩක් වෙලාවට use කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ඇවිල්ලා TTF2 WOFF2 කියන එක දෙන්න. ඊට පස්සේ select file වලට ඇවිල්ලා ඔයා download කරගත්ත FM බින්දුමති සිංහල TTF font එක මෙතනට දෙන්න. ඊට පස්සේ add more files දෙන්න. දීලා ඒ TTF එකම දෙන්න ඒ font එකම. ඊට පස්සේ change කරන්න WOFF කියන type එකට. හරි ඊට පස්සේ convert දෙන්න. හරි දැන් මේ දෙකම download කරගන්න. දැන් එන්න වාගේ WordPress website එකට ආය. ඇවිල්ලා මුලින්ම අපි මේකට නමක් දෙමු. මම දෙනවා FM බින්දුමති කියලා. හරි ඊට පස්සේ මෙතන font weight එක අපි default ම තියමු. මොකද අපිට font weight වෙන වෙනම කරන්න බෑ. මෙතන පළවෙනිදම තියෙනවා WOFF2 version එක. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන upload කියන එකට click කරන්න. ඊට පස්සේ ඔයා මෙතන upload files වලට ඇවිල්ලා දෙන්න එපා. මෙතනින් මේ විදිහට drag කරලා drop කරන්න. මොකද සමහරවිට WordPress එකට upload කරන්න දෙන්නේ නැහැ මේ වගේ files. මම WOFF2 කියන එක මේ විදිහට drag කරලා drop කරනවා. ඊට පස්සේ select දෙන්න. ඒක හරි. ඊළඟට WOFF version එක. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ add font කියන එකට click කරන්න. දැන් මේ font එක ඔයාගේ website එකට add වෙලා තියෙනවා. ඊළඟට අපි යමු Elementor එකට. ගිහිල්ලා අපි මේක refresh කරමු. දැන් අපිට පුළුවන් ඒ font එකෙන් type කරන්න. මම කරන්නේ Everest Starnet කියන එක උඩට එනවා. ඊට පස්සේ style වලට යනවා. typography අපේ අදාළ font එක දැන් select කරමු. FM බින්දුමති. හරි. දුන්න ගමන් ඔයාලට පේනවා size එක ලොකුවට එන්නේ. ඒ වගේම ඔයාලට පේනවා අර Google එකේ default font එක තමයි අපිට පෙන්වන්නේ. මම ආයෙ content වලට එනවා. ඔයාලට වෙනවා අපේ Google input tool එකෙන් එන text එකමයි පෙන්වන්නේ. දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ කොහොමද මේක අර FM බින්දුමති කියන font style එකට අරගන්න කියලා. ඒකට ඔයා කරන්න ඕනේ මේක copy කරගන්න. ඊට පස්සේ මේ sinhala unicode.gishan.net කියන site එකට එන්න. මේ වගේ sites කිහිපයක්ම තියෙනවා. මම මේක ඇවිල්ලා මෙතන paste කරනවා. එතකොට අපිට අලුත් text එකක් හම්බ වෙනවා. ඉතින් මේක Unicode හා සම්බන්ධ දෙයක් මට ඒ ගැන ලොකු දැනුමක් නැහැ. කොහොම හරි වට කරන් තියෙන්නේ දැන් මේක copy කරලා අරගෙන Elementor එකට add කරන්න. මෙන්න මෙහෙම. එතකොට ඔයාලට පේනවා අර FM බින්දුමති font එක style එක අපිට දැන් බලා ගන්න පුළුවන්. නමුත් ඔයාලට පේනවා මේකේ තියෙන Everest Starnet කියලා නෙමෙයි වෙන මොකක් දෙකක්. ඒක ඇත්තටම මේ theme එකෙන් කරන දෙයක්. ඒක නැති කරන්න වට කරන් තියෙන styling වලට ඇවිල්ලා typography transform normal කියන එකට දෙන්න. එතකොට ඔයාලට පේන Everest Starnet කියලා අපිට අවශ්‍ය text එක එනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයගේ page build එකේ අර විදිහේ ඔයාලට download කරගන්න ඕනෑම font එකක style එක ලබා දෙන්න. ඉතින් මම හිතනවා දැන් ඔයාලට මේ වැඩේ තේරෙනවා කියලා. දැන් ඔයාලට මේ පොඩි text එකට ඒක කරන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම Google එකට Google input tool එකට ගිහිල්ලා ඔයාලට type අවශ්‍යක type කරන්න. එහෙම නැත්නම් මෙතනම ඔයාලට පුළුවන් අර Chrome extension එක දාගෙන තියෙනවා නම් type කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ gishan sinhala unicode.gishan.net කියන site එකට ඇවිල්ලා මෙතනත් ඔයාලට type කරන්න පුළුවන්. type කරලා මෙතනින් ඔයාලට අදාළ text එක අරගෙන Elementor වගේ page build එකකට ලබා දෙන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට පුළුවන් සිංහලෙන් type කරන්න. හරි. එතකොට අපි දැන් menu එකට වගේ මේක ගන්නවා නම් මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි කියලා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ menu එකට එන්න. ඊට පස්සේ දැන් අපි ගැන කියන එකට එමු අපි. මේ ඔයාලට තියෙන්නේ ඔයා අර Google input tool එකෙන් type කරපු එක copy කරගෙන මෙතනට ඇවිල්ලා paste දෙන්න. ඊට පස්සේ මේක copy කරගන්න. ඊට පස්සේ මෙතනට paste දෙන්න. ඊට පස්සේ save menu. දැන් අපි website එක view කරොත් මෙන්න මෙහෙම පෙන්නන්නේ. මොකද අපි මේක FM බින්දුමති කියන font එකෙන් අරගන්න කියලා දුන්නේ නැහැ. ඒක දෙන හැටි ඔයාලා දන්නවා. customize menu එක select කරන්න. design menu font family එක FM බින්දුමති. ඔයාලට පේනවා දැන් අපි ගැන කියන එක change වෙලා තියෙනවා FM බින්දුමති font එකට. මෙතෙන්දී අපි ගැන කියන එක විතරයි කරේ. අපි අනිත් ඒවාත් කරන්න ඕනේ අපි හරියට මේ වැඩේ කරනවා නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට පුළුවන් සිංහල type කරලා ඔයාගේ website එක කරගෙන යන්න. ඔයාලට ඕන blog post එකක් වුණා සම්පූර්ණ සිංහලෙන් ලියන්න ඔයාලට ඒක කරන්න පුළුවන්. ඔයා WPSinhala website එකට ගියොත් එහෙම මම blog post එහෙම සිංහලෙන් ලියලා තියෙන්නේ. ඒ ලියලා තියෙන්නේ Google input tools හරහා type කරලා තමයි. ගොඩක් ලාට මම අර ඔයාලට පෙන්නන Chrome extension tool එක තමයි
මේකට පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් දෙනෙක්ට උදව් වෙන්නේ නැති කියලා. මොකද ගොඩක් දෙනෙක් මේක ගැන අහලා තිබ්බා. එහෙම උදව් වුණා නම් අනිවාර්යයෙන්ම පහලින් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඔයගේ තියෙන අදහස් ප්‍රශ්න කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා notifications on කරගන්න ඉස්සරහට ගෙන වීඩියෝස් මග හරගන්න තු බලන්න. එහෙනම් ඒක තුල හැමෝටම thank you. ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ගිහින් එන්න හැමෝටම හැමදාම වගේ ජය වේවා.